ඔයා විශ්වාස කරන මූල්‍ය උපදෙස සම්පූර්ණයෙන්ම නිවැරදි වුණත් ඒ උපදෙසම ඔයාව තවමත් කලින් තත්වෙම තියාගෙන ඉන්නවා නම් මොකද කරන්නේ? නික් මැගියුලි ලියපු The Wealth Ladder පොතේ කියන්නේ වියදම් පාලනය කිරීම, ආයෝජනය, ආදායම් වැඩි කිරීම සහ ව්‍යාපාරයක් ආරම්භ කිරීම කියන දේවල් හැම ධන මට්ටමකදීම එකම විදියට වැඩ කරන්නේ නැහැ කියලා. ඔය ඇත්තටම ඉන්නේ මොන මට්ටමේද කියලා හඳුනා ගන්නකල් ඔයාට උදව් කරනවා කියලා ඔයා විශ්වාස කරන මූල්‍ය ක්‍රමයම ඔයාව එකම තැනක සිර කරගෙන ඉන්න හේතුව වෙන්න පුළුවන්. අද වීඩියෝ එක පටන් ගන්න ඉස්සෙල්ලා ඔයාට Investor Wannabe monthly newsletter එක ඩවුන්ලෝඩ් කරගන්න පළවෙනි කමෙන්ට් එකෙන් පුළුවන් කියන එකත් මතක් කරලා දෙනවා. එහෙනම් අද වීඩියෝ පටන් ගමු. වෙනස් උපාය මාර්ගයක් භාවිතා කළ චෙස් ක්‍රීඩකයා. නික් කුඩා කාලයේදී චෙස් ඉගෙන ගත්තේ තමන්ගේ තාත්තගෙන්. අවුරුදු කිහිපයකට පස්සේ ඔහු චෙස් ක්‍රීඩාව ගැන ගැඹුරින් උනන්දු වෙලා ආරම්භක චලන රටා මතක තබා ගන්න පටන් ගත්තා. පළමු චලනය ඔහුට ස්වයංක්‍රීයව වගේ වුණා. ඔහුගේ උපාය මාර්ග වැඩ කළා. ඔහුගේ ක්‍රීඩාවත් දියුණු වුණා. ඊට පස්සේ ඔහු සැබෑ තරගයකට සහභාගී වෙලා අනෙකුත් චෙස් ක්‍රීඩකයන් නිරීක්ෂණය කළා. මොවුන් අනිත් හැමෝම වගේ ක්‍රීඩා කළේ නැහැ. සමහර වෙලාවට ඔවුන් සාම්ප්‍රදායික ආරම්භක රටා අනුගමනය කළා. තවත් වෙලාවකට ඒවා සම්පූර්ණයෙන්ම නොසලකා හැරියා. ඔවුන් කරන්නේ මොනවද කියලා නික්ට පෙනුණා. නමුත් ඔහු ඒ දේ කරන්නේ ඇයි කියලා තේරුනේ නැහැ. එතෙන්දී නික්ට එක් සත්‍යයක් තේරුණා. තව පැය 100 ගණනක් ඒ ක්‍රමයෙන් පුහුණු වුණත් ඔහුට ඒ චැම්පියන්ස්ලා වගේ ක්‍රීඩා කරන්න බෑ කියලා. ප්‍රශ්නය උත්සාහයේ අඩුවක් නෙවෙයි. ප්‍රශ්නය ඔහු භාවිත කරපු සිතන රාමුව. මම හිතන්නේ අපි බොහෝ දෙනා සල්ලි ගැනත් මේ වැරැද්දම කරනවා. අපේ ප්‍රගතිය මන්දගාමී වුණාම අපි වැඩිපුර පැය වැඩ කරනවා. තවත් වියදම් කපනවා. නැත්නම් අලුත් ආයෝජනයක් හොයනවා. නමුත් සමහර වෙලාවට අපි කරන්නේ අපේ වර්තමාන තත්වයට තවදුරටත් ගැලපෙන්නේ නැති උපාය මාර්ගයක් නැවත නැවත භාවිත කරන එක. අතිරේක වැඩමුර සහ දැඩි වියදම් පාලනය කාලයකට කලින් ඔයාව මූල්‍ය ගැටලු වලින් ගොඩ ගන්න උදව් වෙන්න ඇති. නමුත් අවුරුදු ගාණනකට පස්සේ ඔයාගේ කුසලතා සහ ආදායම් වැඩි වෙලා තියෙන වෙලාවක ඊටා සුළු මුදලක් ඉතිරි කර ගැනීමට ඔයාගේ වටිනා කාලය වැය කිරීමම ඔයාව පසුබැස්සවිය හැකියි. ඔයා ඊටා විනයගරුක වෙලා හිටියත් වැරදි දිශාවකට යන්න පුළුවන්. ඒ නිසා මම කොච්චර මහන්සි වෙනවද කියලා අහන්න කලින් මේ ප්‍රශ්නය අහන්න. මම දැන් ක්‍රීඩා කරන්නේ කුමන මූල්‍ය ක්‍රීඩාවද? මොකද ධනය ඍජු රේඛාවකින් වැඩි වෙන්නේ නැහැ. ඒක වැඩි වෙන්නේ පියවරෙන් පියවර. ධනය කියන්නේ ඉනිමගක්. මම ඔයාට ඩොලර් 100ක් දුන්නොත් ඒක ඔයාගේ ජීවිතය වෙනස් කරයිද? එක්කෙනෙකුට මේ මුදලෙන් කෑම ගන්න හරි ගෙවන්න බැරි වෙච්ච බිලක් ගෙවන්න හරි පුළුවන්. තවත් කෙනෙක්ට මේ මුදල සාමාන්‍ය හවසක කිසිම විශේෂයක් නැතුව වියදම් වෙලා යන්න පුළුවන්. දැන් ඩොලර් ලක්ෂයක් ලැබුණා කියලා හිතන්නකෝ. ඒ මුදලෙන් ණය පියවන්න, අධ්‍යාපනයට මුදල් යොදවන්න, නිවසක මුල් ගෙවීමක් කරන්න, එහෙම නැත්නම් ආයෝජන කලබක් ගොඩනගන්න පුළුවන්. දැන් හිතන්න ඩොලර් මිලියන 100ක් ලැබුණා කියලා. බොහෝ දෙනාට මේ මුදල ජීවිතය සම්පූර්ණයෙන්ම වෙනස් කරනවා. නමුත් ලෝකයේ ධනවත්ම පුද්ගලයෙකුට මේ මුදල ඒ තරම් විශාල දෙයක් නොවෙන්න පුළුවන්. එකම මුදල් ප්‍රමාණයක් ඔයාට දැනෙන තියෙන ධනය අනුව වෙනස් බලපෑමක් ඇති කරනවා. මේ පොතේ ධනය කියලා කියන්නේ ශුද්ධවත්කමට. ඒ කියන්නේ ඔයාට අයිති සියලු දේවල් වල වටිනාකමින් ඔයාට ගෙවන්න තියෙන සියලු ණය අඩු කළාට පස්සේ ඉතුරු වෙන ප්‍රමාණය. ඩොලර් 10ක ශුද්ධවත්කමක් තියෙන කෙනෙක් සහ ඩොලර් ලක්ෂයක ශුද්ධවත්කමක් තියෙන කෙනෙක් ජීවත් වෙන්නේ සම්පූර්ණයෙන්ම වෙනස් මූල්‍ය යථාර්ථ දෙකක. නමුත් ඩොලර් ලක්ෂ 4ක වත්කමක් තියෙන කෙනෙක් ඩොලර් ලක්ෂ 5ක වත්කමක් තියෙන කෙනෙකුයි සමාන වාහන පදවන්න, සමාන අවන්හන් වලට යන්න, සමාන නිවෙස්වල ජීවත් වෙන්න පුළුවන්. මැගියුලි ධනය මට්ටම් 6කට බෙදන්නේ මෙන්න මේ නිසයි. මේක ඩොලර් දසදහසට අඩු පළවෙනි මට්ටමේ ඉඳන් ඩොලර් මිලියන 100ට සහ ඊට වැඩි 6 වෙන මට්ටම දක්වා දිව යනවා. මැගියුලි සඳහන් කරන මේ මට්ටම් අපේ රටට ගැලපෙන්නේ නැති වෙන්න පුළුවන්. රට, මුදල් ලේඛකය, ජීවන වියදම මෙන්න මේ දේවල් මත නිශ්චිත සීමා වෙනස් වෙන්න පුළුවන්. හැබැයි මේකේ වැදගත් අදහස වෙන්නේ ජීවන රටාවේ සැබෑ වෙනසක් ඇති වෙන්න නම් සාමාන්‍යයෙන් ධනයේ විශාල වැඩිවීම අවශ්‍යයි කියන එක. ඒ වගේම සෑම මට්ටමකටම ළඟාවීම ඉහළට යන්න අමාරු වෙනවා. ඔයාගේ පළමු ඉතිරි කිරීම ලැබෙන්න පුළුවන් අතිරේක වැඩ සහ වියදම් පාලනයෙන්. ඊළඟ මට්ටමට යන්න වඩා හොඳ කුසලතා වැඩි ආදායමක් අවශ්‍ය වෙන්න පුළුවන්. ඊට පස්සේ මට්ටම් වලට යන්න ආයෝජන, හිමිකාරීත්වය හෝ ව්‍යාපාර වර්ධනය අවශ්‍ය වෙන්න පුළුවන්. එක් මට්ටමක් පසු කරන්න උදව් කරපු උපාය මාර්ග සදහටම භාවිත කළ යුතුයි කියලා මිනිස්සු හිතනවා. අන්න ඒක තමයි මිනිස්සු එකම තැනක හිර වෙන්න එක් සාධකයක්.
නමුත් ඉනිමගක් නැගීමට ඔයා අල්ලගෙන ඉන්න ආකාරය වෙනස් කරන්න වෙනවා. ඒ නිසා වඩා හොඳ ප්‍රශ්නය තමයි හොඳම මූල්‍ය උපදෙස මොකද්ද කියලා අහනවා වෙනුවට මම ඉන්න මට්ටමට හොඳම උපදෙස මොකද්ද කියලා විශ්ලේෂණය කරන එක. මූල්‍ය විශ්ලේෂඥයින් එකිනෙකට විරුද්ධ උපදෙස් දෙනවා වගේ පෙනෙන්නේ ඇයි කියලත් මේකෙන් පැහැදිලි වෙනවා. විශේෂඥයින් එකිනෙකට විරුද්ධ උපදෙස් දෙන්නේ ඇයි? එක් විශේෂඥයෙක් කියනවා වියදම් සැලසුම් කිරීමම හැමදේම කියලා. තවත් කෙනෙක් කියනවා ඉතිරි කිරීමෙන් පමණක් ධනවත් වෙන්න බෑ කියලා. තවත් කෙනෙක් නිතර ආයෝජන කරන්න කියනවා. තවත් කෙනෙක් කියනවා සැබෑ ධනය ලැබෙන්නේ ව්‍යාපාරික හිමිකාරීත්වයෙන් කියලා. කවුද හරි? සමහර විට හැමෝම හරි. මට්ටම එකේ ඉන්න කෙනෙකුට වියදම් පාලනය අත්‍යවශ්‍ය වෙන්න පුළුවන්. ඔයාගේ ශුද්ධ වත්කම ශූන්‍යයට ආසන්න නම් එක හදිසි වියදමක් නිසා ණය වෙන්න පුළුවන්. සුළු නමුත් නිතර සිදුවන වියදමක් ඔයාගේ පළමු හදිසි අරමුදල ගොඩනගන්න බාධාවක් වෙන්න පුළුවන්. නමුත් ඩොලර් මිලියන 20ක ශුද්ධ වත්කමක් තියෙන කෙනෙකුට මූල්‍ය ජීවිතය එක් සබ්ස්ක්‍රිප්ෂන් එකක් නවත්තලා වෙනස් කරන්න බෑ. ඒ කෙනාගේ අවධානය ආයෝජන ව්‍යාපාර තීරණ බදු හෝ ප්‍රාග්ධනය ආරක්ෂා කිරීම වගේ දේවල් වලට යොමු කරන්න වෙනවා. දැන් ව්‍යාපාරයක් පටන් ගන්න කියන උපදෙස් ගැන හිතන්නකෝ. දැනටමත් 4 වෙනි මට්ටමේ ඉන්න කෙනෙකුට ව්‍යාපාරයක හිමිකාරීත්වය ඊළඟ විශාල ධන වැඩිවීම ලැබීමට ඇති සැබෑ මාර්ග කීපයකින් එකක් වෙන්න පුළුවන්. නමුත් පළවෙනි මට්ටමේ ඉන්න කෙනෙක් පරීක්ෂා නොකර ව්‍යාපාර අදහසකට තමන්ගේ අවසන් ඉතිරි කිරීමත් අවදානමට දැම්මොත් ඒක විනාශකාරී වෙන්න පුළුවන්. උපදෙස හොඳ වෙන්න පුළුවන්. නමුත් කාලය වැරදි වෙන්න පුළුවන්. මැකියවලි මේක ශාරීරික පුහුණුවකට සමාන කරනවා. අලුතින් පුහුණුව පටන් ගන්න කෙනෙකුට සහ වෘත්තීය ක්‍රීඩකයෙකුට එකම පුහුණු වැඩසටහනක් දෙන්න බෑ. අලුත් කෙනාට වෘත්තීය ක්‍රීඩකයන්ගේ වැඩසටහනක් දුන්නොත් ඔහුට තුවාල වෙන්න පුළුවන්. වෘත්තීය ක්‍රීඩකයාට ආරම්භක වැඩසටහනක් දුන්නොත් ඔහුගේ ප්‍රගතිය සීමා වෙනවා. සල්ලිත් ඒ විදියටමයි වැඩ කරන්නේ. ධනවත් අය කරන දේ අන්ධව පිටපත් කිරීම භයානක වෙන්නේ මේ නිසයි. මිලියන පතියෙක් තමන්ගේ ජීවිතය වෙනස් කළ තීරණය ලෙස විශාල අවදානමක් ගැන කතා කරනවා වෙන්න පුළුවන්. නමුත් අසාර්ථකත්වයෙන් බේරෙන්න ඔහුට ප්‍රාග්ධනය, අත්දැකීම් සහ වෙනත් වත්කම් තිබුණා වෙන්න පුළුවන්. ඔයාට ඒ ආරක්ෂාව නොතිබෙන්න පුළුවන්. එකම වැටුපක් ලබන දෙන්නෙක් වුණත් ධන ඉනිමගේ වෙනස් පියවර දෙකක ඉන්න පුළුවන්. එක්කෙනෙකුට ආයෝජන තියෙන්න පුළුවන්. ණය නැති වෙන්න පුළුවන්. අනෙක් කෙනාට ණය සහ විශාල වගකීම් තියෙනවා වෙන්න පුළුවන්. ආදායම බලද්දී ඔවුන් සමාන මගින් පෙනෙනවා. නමුත් ශුද්ධවත්කම් බලද්දී ඔවුන් සමාන නොවන බව පැහැදිලි. මේ වෙනස වඩාත් පැහැදිලිව පෙනෙන්නේ මිනිස්සු සල්ලි වියදම් කරන ආකාරයෙන්. ක්ලියෝපැට්‍රා සහ අහංකාරයේ මිල. ක්ලියෝපැට්‍රා අතිශය සුඛෝපභෝගී භෝජන සංග්‍රහ සඳහා ප්‍රසිද්ධයි. The Wealth Ladder පොතේ සඳහන් වෙන කතාවකට අනුව එක් ආහාර වේලකට සෙස්ට මිලියන 10ක් අද වටිනාකමින් ආසන්න වශයෙන් ඩොලර් මිලියන 20ක් වියදම් කරන්න පුළුවන් කියලා ඇය මාක් ඇන්තනිට අභියෝග කළා. ඇන්තනි ඒක විශ්වාස කළේ නැහැ. ඒ පාර ක්ලියෝපැට්‍රා භෝජන සංග්‍රහයක් සූදානම් කරලා තමන්ගේ අතිමහත් වටිනා මුතු කරාබුවකින් එකක් ප්‍රබල විනාකිරිවල දාලා දිය වෙන්න ඉඩ දුන්නා. පසුව ඒක බීලා පෙන්නුවා. ඇය දෙවෙනි මුතු කරාබුව ගන්නේ යනකොට ඇන්තනි තමන් පරාජය වුණා කියලා පිළිගත්තා. මේ කතාවෙන් පෙන්වන්නේ ධනය ප්‍රදර්ශනය කරන්න මිනිස්සු කොච්චර දුර යනවද කියන එක. ඒ වගේම වියදම් කිරීම සාපේක්ෂ බවත් මේකෙන් පෙන්නනවා. පොතේ 0.01ක නියමය හඳුන්වලා දෙනවා. ශුද්ධ වත්කම ඩොලර් 10,000ක් නම් 0.01 කියන්නේ ඩොලර් 1ක්. ඩොලර් ලක්ෂයක් නම් ඩොලර් 10ක්. ඩොලර් මිලියනයක් නම් ඩොලර් 100ක්. මැකියවලි සඳහන් කරන විදියට තමන්ගේ වත්කමෙන් 0.01කට අඩු ප්‍රමාණයක් නම් වියදම් කරන්නේ ඒ ගැන දෙපාරක් හිතන්න ඕනේ නැහැ. ඒ නිසා ඩොලර් 100ක් පමණක් තියෙන කෙනෙකුට ඩොලර් 1ක අමතර වියදමක් වැදගත් වෙන්න පුළුවන්. නමුත් ඩොලර් 10,000ක් තියෙන කෙනෙකුට ඒ වියදම ඉතා සුළු දෙයක් වෙන්න පුළුවන්. මිලදී ගන්න එකම දේ වුණත් ඒකේ බලපෑම එකම නෙවෙයි. විශාල වැරැද්ද වෙන්නේ ධනය අනුව නොවේ ආදායම අනුව වියදම් කිරීම. වැඩි වැටුපක් ලැබෙන්න පටන් ගත්තම නිවෙස, වාහනය, සංචාර සියල්ලම ඉහළ මට්ටමකට ගෙන යනවා. The Wealth Ladder පොතේ නික් මැගියුලි සඳහන් කරන්නේ ඔයාගේ මූල්‍ය ශක්තිය වැඩි වෙන තරමට වියදම් ක්‍රමානුකූලව වැඩි විය යුතුයි කියලා. අවදානම පටන් ගන්නේ දෙවෙනි මට්ටමේ වත්කම් තියෙද්දි හතරවෙනි මට්ටමේ සංචාර බලාපොරොත්තු වෙනකොට. එහෙම නැත්නම් තුන්වෙනි මට්ටමේ මුදල් තත්වයක් තියෙද්දි පස්වෙනි මට්ටමේ නිවසක් ගන්න උත්සාහ කරනකොට. නමුත් ශුද්ධ වත්කම පවා අපිව වැරදි තේරුමකට ගෙන යන්න පුළුවන්.
කෙනෙක් කඩදාසි මත මිලිනපතියෙක් වගේ පෙනුනත් අතේ වියදම් කරන්න මුදල් නැති කෙනෙක් වෙන්න පුළුවන්. ඊළඟ කොටසට යන්න කලින් පොඩි මතක් කිරීමක්. Invest Wannabe මාසික පත්‍රිකාව නොමිලේ ඩවුන්ලෝඩ් කරගන්න දැන් ඔයාට පුළුවන්. පළවෙනි කමෙන්ට් එකේ තියෙන ලින්ක් එක ඒකට පාවිච්චි කරන්න. හොඳයි. දැන් අපි බලමු මොකද්ද මේ මැගියුලි කියන්නේ කියලා. මිලියන පතියෙක් වුණත් මිලිනපතියෙක් වගේ වියදම් කරන්න බැරි කෙනා. ඩොලර් මිලියන 1.1ක ශුද්ධ වත්කමක් තියෙන කෙනෙක් ගැන හිතන්න. ඔහුට කොටස් තැරැව් ගිණුමක ඩොලර් 2,50,000ක්, විශ්‍රාම ගිණුමක ඩොලර් තවත් 2,50,000ක්, තවත් නිවෙසක හිමිකාරීත්වයේ ඩොලර් 6 ලක්ෂයක් තියෙනවා. තාක්ෂණිකව ඔහු ඉන්නේ 4 වන මට්ටමේ. නමුත් පහසුවෙන් භාවිත කරන්න පුළුවන් මුදල් තියෙන්නේ කොටස් තැරැව් ගිණුමේ පමණයි. නිවෙසේ හිමිකාර වටිනාකම වියදම් කරන්න නම් නිවස විකුණන්න, එහෙම නැත්නම් එරෙහිව ණයක් ගන්න වෙනවා. නිවස විකුණුවත් ජීවත් වෙන වෙනත් තැනක් අවශ්‍යයි. විශ්‍රාම ගිණුම අනාගතය සඳහා තියාගත් මුදලක්. ඒ නිසා වර්තමාන වියදම් ගැන තීරණ ගන්නකොට මේ කෙනා මට්ටම් 3 ඉන්න කෙනෙක් වගේ හැසිරෙන්න ඕන කියලා මේ පොත යෝජනා කරනවා. මේක තමයි මුළු ශුද්ධ වත්කම සහ ද්‍රවශීල ශුද්ධ වත්කම අතර තියෙන වෙනස. ඔයාගේ මුළු ශුද්ධ වත්කම ඔයාගේ සමස්ත මූල්‍ය තත්ත්වය පෙන්වනවා. ඔයාගේ ද්‍රවශීල ශුද්ධ වත්කම ඔයාට ඇත්තටම තියෙන වර්තමාන මූල්‍ය නම්‍යශීලීත්වය පෙන්වනවා. එකම ශුද්ධ වත්කමක් වුණත් වෙනස් මිනිසුන්ට වෙනත් අර්ථයක් තියෙනවා. වැටුපක් නැති වයස අවුරුදු 65ක විශ්‍රාමිකයෙකුට තියෙන ඩොලර් මිලියනය සහ වයස අවුරුදු 35ක ඩොලර් මිලියනයක් ආයෝජනය කරලා ශක්තිමත් ආදායමක් ලබන කෙනෙකුගේ තත්ත්වය එකම නෙවෙයි. වයස වැදගත්. ආදායමේ ස්ථාවරත්වය වැදගත්. වගකීම් වැදගත්. ධනය සෑදී ඇති ආකාරයත් වැදගත්. මේ ඉනිමග දැඩි නීතියක් නෙවෙයි. ඒක ඔයාට වඩා හොඳ ප්‍රශ්න අහන්න උදව් කරන මෙවලමක්. ප්‍රායෝගික මාර්ගෝපදේශනය. ඔයාගේ සැබෑ මට්ටම හඳුනගන්න. පළමුවෙන්ම ඔයාගේ ශුද්ධ වත්කම ගණනය කරන්න. ඔයාගේ මුදල්, ආයෝජන, දේපල, විශ්‍රාම, ඉතිරි කිරීම සහ ව්‍යාපාර හිමිකම් එකතු කරන්න. ඉන්පස්සේ නිවාස ණය, වෙනත් ණය සහ ක්‍රෙඩිට් කාඩ් ණය අඩු කරන්න. දෙවෙනුවට ඔයාගේ ද්‍රවශීල ශුද්ධ වත්කම ගණනය කරන්න. ඔයාගේ නිවස විකුණන්නේ නැතුව, විශ්‍රාම අරමුදලට හානි කරන්නේ නැතුව, මේ ව්‍යාපාරයට බාධා කරගන්නේ නැතුව කොච්චර මුදලක් ලබා ගන්න පුළුවන්ද කියලා බලන්න. ඊට පස්සේ වෙල්ත් ලැඩර් එකේ ඔයාගේ ආසන්න මට්ටම හඳුනගන්න. නිශ්චිත ඩොලර් සීමා ගැන අතිශයින්ම සිතන්න එපා. ඒක ලංකාව වගේ රටකට ගැලපෙන්නේ නැති වෙන්නත් පුළුවන්. ඔයාගේ වර්තමාන තත්ත්වය වඩා හොඳින් විස්තර කරන නිදහස සහ අවදානම මොන වගේද කියලා බලන්න. දැන් ඔයා වැඩිපුරම අනුගමනය කරන මූල්‍ය උපදෙස් ලියන්න. ඔයා වියදම් කපනවද? අතිරේක පැය වැඩ කරනවද? කුසලතා ගොඩනගනවද? ආයෝජනය කරනවද? දේපල මිලදී ගන්නවද? නැත්නම් ව්‍යාපාර අවදානම් ගන්නවද කියලා ලියන්න. ඊට පස්සේ එක ප්‍රශ්නයක් අහන්න. මේ උපදෙස් නිර්මාණය කරලා තියෙන්නේ කුමන ධන මට්ටමටද කියලා. අවසානයේදී ඔයා අද ඉන්න මට්ටමට ගැලපෙන එක ක්‍රියාමාර්ගයක් තෝරගන්න. ඒක ඉහළ පොලී ණයක් පියවීම, හදිසි අරමුදලක් ගොඩනැගීම, ආදායම් උපයා ගැනීමේ හැකියාව වැඩි කිරීම, නිතර ආයෝජනය කිරීම, එහෙම නැත්නම් දැනටත් ගොඩනගාගත්තු ධනය ආරක්ෂා කිරීම වගේ දෙයක් වෙන්න පුළුවන්. ඔයාට හැමු වෙන ධනවත්ම පුද්ගලයා කරන දේ පිටපත් කරන්න එපා. ඔයා දැනට අල්ලාගෙන ඉන්න පියවරෙන් වැටෙන්නේ නැතුව ඊළඟ පියවරට ළඟා වෙන්න උදව් කරන තීරණය තෝරගන්න. ඒ නිසා ඊළඟ වතාවේ ඔයාට මූල්‍ය උපදෙසක් ඇහුනම මේක හොඳ උපදෙසක්ද කියලා විතරක් අහන්න එපා. අහන්න හොඳ උපදෙසක්. හැබැයි කාටද? ඔයා ඉහළට යන තරමට ඔයාගේ අවදානම් වෙනස් වෙනවා. ඔයාගේ අවස්ථා වෙනස් වෙනවා. ඔයාගේ කාලයේ වටිනාකම පවා වෙනස් වෙනවා. කාලයකට පෙර ඔයාව බේරගත් උපාය මාර්ගය පසුව ඔයාව එකම තැනක සිර කරගෙන ඉන්න උපාය මාර්ගයක් වෙන්න පුළුවන්. මුලින්ම ඔයාගේ මට්ටම හඳුනගන්න. ඊට පස්සේ ඔයාගේ ඊළඟ පියවර තබන්න. මම ඉන්වෙස්ටර් වනබි. ඔයාට ජය.